අපේ රෙසිපි සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රසවත් රුලන් පුඩිමක්. එන්න බලමු කොහොමද ඒක හදන්නේ කියලා. ඒකට අවශ්‍ය දේවල් මොනවද බලමු. මම මේ සඳහා රුලන් කෝප්ප කාලක් අරගෙන තියෙනවා. ඒකම සීනි කෝප්ප කාලයි. ඔබ රුලන් සීනි ඔක්කොම එකම කෝප්පකින් මැනගන්න. ඒකම තේ ඇඳක් ගී අරගෙන තියෙනවා. වැනිලා තේ ඇඳයි. වැනිලා නැතිනම් ඔබට එනසාල් උනත් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම බිත්තර දෙකක්. මම මේ සඳහා ෆ්‍රෙෂ් මිල්ක් භාවිතා කරනවා. මම ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප එකමාරක් අරගෙන තියෙනවා. කිරි එකත් අපි මැනගන්න ඕනේ. අපි සීනි සහ රුලන් මැනගත්ත එකෙන්. තව කෝප්ප කාලක් සීනි අරගෙන තියෙනවා. කැරමල් එක හදා ගන්න. මුලින්ම අපි මේ වගේ කැරමල් එක හදන භාජනයේට බටර් චුට්ටක් තවර ගන්නවා. බටර් නැත්තම් ගී උනත් භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්තම් තෙල් චුට්ටක් හරි භාවිතා කරගන්න. මම මුලින්ම කැරමල් එක හදන්න යන්නේ. මම කැරමල් එක හදන්න සඳහා සීනි කෝප්ප කාලක් අරගෙන තියෙනවා. ඒ කියන්නේ මේ සෑඳි 3ක් සීනි අරගෙන තියෙන්නේ. අපි මේ වගේ ලිප හොඳටම අඩු කරලා තියලා අපි කැරමල් එක හදාගමු. අපි දැන් එකතු කරපු සීනි ටික බලන්න හොඳටම දිය වෙලා තියෙන්නේ. අපි දැන් මේ අවස්ථාවේ හොඳට ඇඳෙන් මේ වගේ මිශ්‍ර කරගන්නවා. මේව මිශ්‍ර කරනකොට තමයි කැරමල් එක කර වෙන්නේ නැතුව නැත්තම් කර වුණාම තිත්ත ගතියක් එයි. දැන් බලන්න කැරමල් එක ලෑස්ති. දැන් මම මේ අදාගත්ත කැරමල් එක නිවෙන්න කලින් මේ රස්නෙන්ම ඉක්මනට අපි කැරමල් පුඩිම අදාගන්න භාජනයට මේ වගේ දාගමු. දැන් අපි අදාගත්ත කැරමල් එක භාජනයේ හැම පැත්තටම ගෑවෙන විදිහට මේ විදිහට අපි අදාගමු. දැන් මේ කැරමල් එක නිවෙනකන් අපි පුඩිම අදාගන්න ලෑස්ති කරනවා. කෝප්ප එකමාරක් ගත්ත කිරි එක මම මේ වගේ රත් කර ගන්නවා. ඒක රත් කරන ගමන් කෝප්ප කාලක් සීනි එකතු කර ගන්නවා. මේක අපි හොඳට සීනි ටික දිය කර ගන්න ඕනේ. සීනි, රුලන්, කිරි හැම දෙයක්ම අපි එකම කෝප්පයකින් මැන ගන්න ඕනේ. මේ වගේ හොඳට දිය කර ගන්නවා මම. දැන් සීනි ටික හොඳටම දිය වුණාට පස්සේ මම මේ අවස්ථාවේ ගී එක එකතු කර ගන්නවා. ගී තේ ඇඳක් අරගෙන තියෙනවා. ගී තියෙනවා නම් විතරක් ඔබට භාවිතා කරන්න පුළුවන්. නැත්තම් අවශ්‍ය නැහැ. ගී එක මම භාවිතා කරන්නේ ගී චුට්ටක් එකතු කරාම රුලන් පුඩිම ටිකක් විතර තව රස වෙන නිසා තමයි මම භාවිතා කරන්නේ. ඔබට තියෙනවා නම් විතරක් භාවිතා කරන්න. නැත්නම් ප්‍රශ්නයක් නැහැ. දැන් බලන්න අපි එකතු කරපු ගී ටිකත් හොඳට කිරි එක රත් වෙලා තියෙන නිසා ගී ටිකත් හොඳටම දිය වුණා. දැන් මම මේ අවස්ථාවේ රුලන් ටික එකතු කරගන්නවා. රුලන් කෝප්ප කාලක් අරගෙන තියෙනවා මම. චුට්ට එකතු කරලා අපි මේ වගේ මිශ්‍ර කරන ගමන් රුලන් එක එකතු කරගමු. අපි රුලන් එක එකතු කරාට පස්සේ මේ වගේ නොනවත්වා මිශ්‍ර කරන්න ඕනේ. නැත්නම් රුලන් එක කැටි ගැහෙනවා. ටිකක් විතර උකු ගතියක් එනකන් අපි මේ රුලන් එක තඹ ගන්න ඕනේ. දැන් බලන්න ටිකක් විතර හොඳ උකු ගතියක් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. මේ අවස්ථාවේ මම ලිප නිවලා මේ රුලන් මිශ්‍රණය නිවෙන්න තියෙනවා. සම්පූර්ණයෙන් නෙමෙයි මද රසනේ තියෙන ගානට අපි මේක නිවෙන්න තියන්න ඕනේ. මේක නිවුනම් පස්සේ හොඳට තව උකු වෙනවා. රුලන් මිශ්‍රණය නිවෙනකන් අපි බිත්තර එක බීට් කරගමු. මම බිත්තර දෙකක් අරගෙන තියෙනවා. ඒකට තේ ඇඳක් වැනිලා එකතු කරගෙන හොඳට මේ වගේ බීට් කරගන්නවා. වැනිලා නැතිනම් ඔබට එනසාල් උනත් භාවිතා කරන්න පුළුවන්. දැන් මම මේක ලොකු භාජනයකට බිත්තර එක පෙරා ගන්නවා මේ වගේ. මේ අවස්ථාවේ මම ලුණු සුවල්පයක් අපි සාමාන්‍යයෙන් පැණි රස හදනකොට ඉතාලම සුවල්පයක් ලුණු එකතු කරන්න ඕනේ. එතකොට තමයි අපේ පැණි රස කෑම එක අමුතු රසක් දැනෙන්නේ. දැන් මම මේක හොඳට ටිකක් මිශ්‍ර කරගන්නවා. දැන් බලන්න අපේ රුලන් මිශ්‍රණය
හොඳට කැටි ගෑවිලා තියෙන්නේ. ඒ වුණාට මේක පොඩ්ඩක් මද රස්නේ තියෙන්න ඕනේ. සම්පූර්ණ නිවෙන්න නරකයි. ඔයාලට පේනවා ඇති පොඩ්ඩක් රස්නේ තියෙනවා ඒකේ. දැන් අපි අදාගත්තු රුලන් මිශ්‍රණය ටික ටික බිත්තරයකට එකතු කරලා මේ වගේ අපි මිශ්‍ර කරගමු. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් channel එක subscribe කරලා නැතිනම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් මගේ වීඩියෝ මිස් කරන්නේ නැතුව ඔයාලට බලන්න පුළුවන්. මම මීට කලින් caramel pudding වීඩියෝ දෙකක් දාලා තියෙනවා. එකක් කිරිපිටි පුඩිමක් දාලා තියෙනවා. ඒකේ සහෝදරියක් ප්‍රශ්නයක් අහලා තිබුණා. එයාගේ පුඩිම චුට්ටක් උස මදි කියලා. ගොඩක් පැතලියට තිබුණේ කියලා. ඒකට හේතුව ඔබ ගත්ත භාජනය ගොඩක් පළල් භාජනයක් අරන් තියෙන්නේ. ඒ නිසා තමයි මේ පුඩිම උස නැතුව ගොඩක් පැතලි ගතියට ඇවිල්ලා තියෙන්නේ. දැන් අපේ පුඩින් මිශ්‍රණය ලෑස්ති. අපි දැන් පුඩිම අදා ගන්න භාජනයේට අපේ මේ පුඩින් මිශ්‍රණය දාගමු. ඔයාලට පේනවා ඇති ඒ මිශ්‍රණය දියර ගතිය කොයි ආකාරයට තියෙන්නේ කියලා. මේ ගානට අපේ මිශ්‍රණය තියෙන්න ඕනේ. දැන් මම මේ වගේ ෆොයිල් පේපර් එකකින් අපේ පුඩිම වා ගන්නවා. ඔයාලට ෆොයිල් පේපර් නැත්නම් ඇලුමිනියම් මූඩියකින් නැත්නම් සිල්වර් මූඩියකින් මේ පුඩිම වාලා තමයි අපි ස්ටීමර් එකේ තඹ ගන්න ඕනේ. මම මේ සඳහා ඉඩියාප්ප තඹන ස්ටීමර් එක භාවිතා කරනවා. මේ වගේ ඊළඟ භාජනයට අපි වතුර දාගන්න. අපි කොහොමද ඉඩියාප්ප තඹන්නේ? ඒ ආකාරයටම අපි මේ පුඩින් එක තඹ ගන්න ඕනේ. මේ පුඩිම මම විනාඩි 45ක් තඹ ගත්තා. ඔබ භාවිතා කරන භාජනය අනුව විනාඩි 5ක් 10ක් එහාට මෙහාට යන්න පුළුවන්. මට නම් හරියට විනාඩි 45ක් ගියා මේ පුඩිම තැම්බෙන්න. දැන් බලන්න අපේ පුඩිම විනාඩි 45කට පස්සේ මේ වගේ ටූත් පික් එකකින් ඇනලා බැලුවම පුඩිම හොඳට තැම්බිලා තියෙන්නේ. මම පුඩිම නිවුණාට පස්සේ පැය භාගයක් විතර ෆ්‍රිජ් එකේ තියලා ගත්තා. දැන් අපි පුඩිම මතින් පිඟානක් තියලා මේ වගේ අනිත් පැත්තට අරව ගමු. මේ වගේ පිඟාන තියලා අනිත් පැත්තට අරවන්න කලින් පුඩිම භාජනයෙන් අතර වටේට පීයකින් වෙන් කරගන්න. මගේ පළමු පුඩිම වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්නලා දීලා තියෙනවා කොහොමද ඒක වෙන් කරන්න කියලා. මේකෙදි මට ඒක ෂූට් කරන්න අමතක වුණා. ඒ කියන්නේ භාජනයේ පුඩිම තියෙනකොට අතර වටේටම පීතලයකින් චුට්ටක් පුඩිම භාජනයෙන් වෙන් කරගන්න. එතකොට ඊටාම පාසුවෙන් අපිට පුඩිම භාජනයෙන් වෙන් කරලා ගන්න පුළුවන්. දැන් බලන්න පුඩිම හොඳ සොෆ්ට් එකට රසට තියෙනවා රුලන් පුඩිම. ඔබටත් පුළුවන් මේ වගේ ගෙදර අදලා බලන්න. ඔබ මගේ මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් වීඩියෝ එකකින් හමු වනතුරු ඔබ සියලු දෙනාට සුබ